ආයිබෝන් දරුවනේ අදත් අපි සිංහල අකුරු 3ක් ඉගෙන ගන්නයි හදන්නේ. බලමු අපි මේ අකුර මොකක්ද කියලා. දන්නවද බලන්න ඔයගොල්ලෝ මේ අකුර? මොකක්ද මේ? අකුර. හරි. බලමු අපි ට්‍රේස් කරලා. අ අ අ අකුරෙන් දෙන ශබ්දය තමයි අ ශබ්දය. හරි. බලමු එතකොට. අට අල අත. හරි. අපි දැන් බලමු කොහොමද අකුර ලියන්නේ කියලා. මෙන්න මෙහෙම පුංචි බෝලයක් අරගෙන තොප්පියක් දාලා ඊට පස්සේ මෙන්න මෙහෙම ලොකු බණ්ඩියක් දාලා පල්ලෙහාට ඇවිල්ලා ආපහු උඩට ගිහින් පුංචි කණක් දාන්න. හරිද? බලන්න ආපහු පුංචි බෝලයක් අරන් තොප්පියක් දාලා ලොකු බණ්ඩියක් දාලා පල්ලෙහාට ගියා උඩට ආවා පුංචි කණක් දැම්මා. හරිද? තව පාරක් බලන්න. පුංචි බෝලයක් ගත්තා තොප්පියක් දැම්මා ලොකු බණ්ඩියක් දැම්මා. මේ නිලිරි දිගේ තමයි එන්න ඕන. ඊට පහළට ගියා උඩට ගියා පුංචි කණක් දැම්මා. හරි. දැක්කනේ අපි අකුර. හරි. ඔයගොල්ලෝ මේ විදිහට ලස්සනට ලියන්න. හරි. දැන් අපි බලමු න අකුර කොහොමද අපි ට්‍රේස් කරන්න කියලා. න න න නහය න නලාව න නයා. හරි. අපි දැන් ලියමු න අකුර. හරිද? මෙහෙම පුංචි බෝලයක් කරන් මෙහෙම රවුමට අරගෙන ඔන්න පල්ලෙහාට ආවා. මුට්ටක් උඩට ගියා අඹ ගෙඩියක් වගේ අරගෙන මෙන්න මෙහෙම ආපහු පල්ලෙහාට එනවා. හරි. ඔයගොල්ලෝ දන්නවද මේ අකුර මොකක්ද? මේ ව. බලමු අපි කොහොමද ට්‍රේස් කරන්නේ කියලා. ව ව ව වට්ටක්කා ව වම්බටු ව වහලය. හරි. අපි කොහොමද ව අකුර ලියන්නේ කියලා. රවුමක් කරන් මෙන්න මෙහෙම තොප්පියක් දාලා එක දිගේ ඇවිත් ඔන්න දැන් අපි උඩට යනවා. හරි. බලා ගන්න අපෝ රවුමක් කරගත්තා තොප්පියක් දැම්මා එක දිගේ ඇවිත් දැන් ඔන්න අපි උඩට යනවා. හරි. ව. ඔයගොල්ලොත් මේ විදිහට ලස්සනට අකුරු ලියලා අන්තිට පින්තූරයක් යවන්න. bye, god bless.